good morning guys. ඉතින් ඔන්න අදත් ගෙනව දවසේ gold mapping වීඩියෝ එක. අපි බලමු අද දවසේ මාකට් එක කොයි වගේ මූවමන්ට් එකක් දෙන්න පුළුවන්ද? කොයි වගේ විදිහට මාකට් එක රියැක්ට් කරයිද මේ zone වලට කියලා. ඕකේ. එතකොට පොඩි දෙයක් කියන්න ඕනේ. ගිය සතියේ සිකුරාදා PPI news එක තිබ්බා. ඉතින් ඒකත් එක්ක මාකට් එකේ පොඩි buy movement එකක් ආවා. news time එකේදී news එකට sell pressure එකකින් පොඩ්ඩක් සෙල්ලා ඊට පස්සේ හිමීට මාකට් එක බයි වුණා නිවුස් ඉම්පැක්ට් එකට නෙමෙයි පස්සේ හිමීට මාකට් එක බයි වුණා බයි ප්‍රෙෂර් එකත් එක්ක. ඕකේ එතකොට ඊට කලින් දවසේ CPI එකට සෙල් වෙනවකෝ සෙල් වුණා. ඊට පස්සේ PPI එකේදී ඔන්න ඔය කාරණාව තමයි වුනේ. හරි ඉතින් අපි බලමු මේ අලුත් සතියක්. එතකොට වීක්ලි කැන්ඩල් එක ඕපන් වෙනවා. ඊට අමතරව ඩේලි කැන්ඩල් එකත් අලුතෙන් ඕපන් වෙනවා. අපි බලමු කොයි වගේ මූවමන්ට් එකක් දෙන්න පුළුවන්ද මාකට් එක කියලා. දැන්ට 5 මිනිත් chart එකේ බලනකොට උඩම දිනන zone එකක් 2661.5 2660.5 අතර ඊට පස්සේ දිනනවා 2660යි 2659යි අතර ඊට පස්සේ දිනනවා 2659 2658යි අතර ඒතකොට zone දෙකම එක ළඟ තියෙන්නේ. ඉතින් මේ zone දෙකම සමහරට reach කරන්න පුළුවන්. අපි බලමු. ඊට පස්සේ 2655.5 2654.5 අතර zone එකක් තියෙනවා. ඊට පස්සේ යට තියෙනවා තව 2648.5 2646.5 අතර ඊට යට තියෙනවා 2644.5 2642.5 අතර ඊට පස්සේ තියෙනවා 2640 2638.5 අතර ඊට පස්සේ තියෙනවා 2638යි 2637යි අතර ඊට පස්සේ යට සෝන් එකක් තියෙනවා තව 2629යි 2628යි අතර ඒතකොට ওই සෝන් ටික තමයි දැන්ට තියෙන්නේ 5 මිනිත් chart එකේ අපි බලනකොට. ඉතින් බැලුවොත් එහෙනම් මාකට් එක දැන්ට පොඩි බයි ප්‍රෙෂර් එකකින් මාකට් එක රන් වෙනවා. ඉතින් ඊට අමතරව මෙතන මේ උඩින් zone තුනක් හදාගෙන තියෙනවා 5 minute chart එකේ. එතකොට මාකට් එක ගිය සතියේ weekly candle close වෙලා තියෙන මෙන්න මෙතනින්. ඉතින් එහෙම බලනකොට මාකට් එක පොඩි sell movement එකක් ගන්න පුළුවන් අරගෙන මෙන්න මේ විදිහට ඇවිල්ලා ඊට පස්සේ මාකට් එක buy වුණොත් buy වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තව චුට්ටක් sell වෙලා මෙන්න මේ zone එකට වගේ ඇවිල්ලා මාකට් එක බයි වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මම හරියටම බලලා කියන්න. ඒ කියන්නේ මම කියන්න 15 minute chart එක 30 minute chart වල කොයි වගේ තැනකට සෙල් වුණොත් සෙල් වෙන්න පුළුවන්ද කියලා. දැන්ට 5 minute chart එකේ බැලුවොත් එහෙම ඔන්න ඔය වගේ තමයි මාකට් එකේ movements වෙන්න පුළුවන්කමක් තියෙන්නේ. ඉතින් ගොඩක් මාකට් එක සෙල් වුණොත් ඕගොල්ලන්ට පේනවා එයට zone ටිකක් තියෙනවා. එතකොට මේකට මෙතනින් break වෙලා pull back එකක් දීලා ඊට පස්සේ මාකට් එක මෙන්න මේ zone එකට ඇවිල්ලා ඒක බ්‍රේක් වුණොත් ඊළඟට මේකට ඇවිල්ලා ඊළඟට මෙන්න මේ zone එකට ඇවිල්ලා buy වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේ උඩ zone එකෙන්ම يعني මෙන්න මේ zone එකෙන්ම 2644.5 2642.5 අතර කියන zone එකෙන් මාකට් එක buy වෙන්නත් පුළුවන්. මේ zone එකට ආවේ නැත්නම් එහෙම නැත්නම් මේ zone එකට ඇවිල්ලා අනිවාර්යෙන් මාකට් එක buy සම්භාවිතාවක් තියෙනවා buy වෙන්න සම්භාවිතාවක් තියෙනවා. ඉතින් 5 minute chart එකේ ඒතකොට sell side එකට බැලුවොත් එහෙම මාකට් එක මෙන්න මේ zone තුනට ගිහිල්ලා එක්ක sell වෙන්න පුළුවන් zone තුන එකක් reach කරලා මාකට් එක sell වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් තවත් buy වුණොත් ආපහු මාකට් එක buy වෙයි all time high එක වෙනකන්. නොහිතන වෙලාවක මාකට් එක 2700 reach කරන්නත් පොඩි ඉඩක් තියෙනවා. ඒක නිසා හරි පරිස්සමෙන් ට්‍රේඩ් කරන්න. අපි හිතන්නේ නැති කිසිම රීසන් එකක් නැති වෙලාවක තමයි මාකට් එක reach කරොත් reach කරන්නේ ওই 2680 ගණන් වල තියෙන all time high එක break කරලා 2700. ඉතින් ඒ 2700 reach කරන්න ඕන වෙලාවක පුළුවන්. ඒක නිසා හරි පරිස්සමෙන් ට්‍රේඩ් කරද්දි ට්‍රේඩ් කරන්න එන්ට්‍රීස් ගද්දි හරි පරිස්සමෙන් එන්ට්‍රීස් ගන්න. හැමතිස්සෙම ඔයාලගේ රිස්ක් එක මැනේජ් කරගෙන මනි මැනේජ්මන්ට් එක හොඳට තියාගෙන එන්ට්‍රීස් ගන්න. හරි ඊළඟට අපි යමු 15 minute chart එකට. 15 minute chart එක ගියාම මෙන්න මේ විදිහට තමයි අපිට zone ටික බලා ගන්න පුළුවන් වෙන්නේ. උඩම තියෙනවා zone එක 2679.5 2675.5 අතර zone එක. ඊට පස්සේ තියෙනවා 2670 2666.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2649 2646.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2638.5 2636.5 අතර zone එකක්. ඊට යටින් තියෙනවා 2635යි 2632යි අතර zone එකක්. ඊටත් යටින් තියෙනවා 2619 2616.5 අතර zone එකක්. ඊට පස්සේ තව යට තියෙනවා 2612.5 2610 අතර zone එකක්. ඒතර ඔන්න ඔය zone ටික තමයි දැන්ට 15 minute chart එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මාකට් එක වලට පේනවා සැරින් සැරේ මෙතන CPI news එකේදී මෙන්න මේ විදිහට movement එකක් වුණා. ඊට පස්සේ ඒ ටික හැමම buy වෙලා චුට්ට මාකට් එක buy වුණා. එතකොට ට්‍රෙන්ඩ් ලයින් එකක් වගේ ඕගොල්ලන්ට පෙවුනොත්
මෙන්න මේ විදිහට කියන්නේ පේනවා නම් බලන්න මෙන්න මේ විදිහට ට්‍රෙන්ඩ් ලයින් එකක් පේනවා. ඕකේ. එතකොට මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක තියෙනවා. ඉතින් කීප සැරයක් ට්‍රෙන්ඩ් ලයින් එකෙන් මෙතනින් ටච් කර කර ගිහින් තියෙනවා. අපි ඩවුන් සයිඩ් එකේ උනොත් ට්‍රෙන්ඩ් ලයින් එකක් ඇන්දොත් එහෙම ඕගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ට්‍රෙන්ඩ් ලයින් එක ගිහින් තියෙනවා. එතකොට මෙන්න මේ channel එක ඇතුලේ තමයි මාකට් එක ගිහින් තියෙන්නේ. ඉතින් එහෙම බැලුවොත් මාකට් එක සමහරට මෙන්න මේ හරියට වගේ ඇවිල්ලා මෙන්න මේ හරියට වගේ ඇවිල්ලා මාකට් එක බයි වෙන්න පුළුවන්. මෙහෙට වගේ ඇවිල්ලා මාකට් එක බයි වෙන්න පුළුවන්. හේතුව මම කිව්වා 15 මිනිත් chart එකේදී මම පෙන්නන්නම් 30 මිනිත් chart වල පෙන්නන්නම් මාකට් එක හරියට වෙන්න පුළුවන් තැන කියලා. එතකොට මෙන්න මේ වගේ zone එකකට ඇවිල්ලා මාකට් එක sell වෙන්න පුළුවන්. ඔය channel එක ඇතුලේ දිගටම ගියොත් එහෙම ඊට පස්සේ කෙලින් මේ zone එක reach කරලා සාජුට්ටක් sell වෙලා ඊට පස්සේ මෙන්න මේ zone එකටම මාකට් එක එන්න සම්භාවිතාවක් තියෙනවා. ඉතින් 15 මිනිත් chart එක ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ. sell වුණොත් මාකට් එක බැරි වෙලා හරි මෙතනින් ඇවිල්ලා pull back එකක් දීලා ඒ කියන්නේ මෙන්න මේ support එකට respect කරලා trend line එකට pull back එකක් දීලා ආපහු break කරලා ආපහු pull back එකක් දීලා මෙන්න මේ විදිහට market එක sell වෙන්න පුළුවන්. එහෙම නැත්නම් consolidation එකක් වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔන්න ඔය විදිහට buy වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් market එක sell එක continue කරන්න ඕන නම් අනිවාර්යෙන් මෙන්න මේ zone එකට වගේ එන්න පුළුවන් market එක. ලොකු sell එකක් market එකට යන්න ඕන. ඉතින් මේ විදිහට කෙලින්ම මම arrow එක ඇඳලා ඒ විදිහට මෙන්න හිමීට එන්න පුළුවන්. 15 minute chart එකේ ඔන්න ඔය විදිහට තියෙන්නේ. එතකොට උඩ මෙන්න මේ විදිහට zone එකක් තියෙනවා. ඉතින් channel එක දික් කරොත් trend line එක ඇඳලා එතකොට ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට market එක ඇවිල්ලා ඊට පස්සේ මේ විදිහට ගිහිල්ලා මෙන්න මේ line එකට යන්න පුළුවන්. channel එක ඇතුලේ දිගටම market එක ගියොත්. channel එක ඇතුලේ දිගටම market එක ඉතින් හැමතිස්සෙම මේ විදිහට යන්නේ නැහැනේ. මේ වෙලාවට හරි ගියොත් ඔන්න ඔය විදිහට වෙන්න පුළුවන් කියලා පොඩි probability එකක් තියෙනවා. ඉතින් අපි බලමු කොයි වගේද market එක move වෙන්න පුළුවන් කියලා. යන්නේ කොහොමද? ඒ විදිහට අපි entries ගමු, trade ගමු. okay. එතකොට ඊළඟට අපි 30 minute chart එකට ගියොත් එහෙම 30 minute chart එකේ මෙන්න මේ විදිහට තමයි zone එක තියෙන්නේ. උඩම තියෙනවා 2685.5 2681.5 අතර zone එක. ඊට පස්සේ තියෙනවා 2674.5 2670 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2641.5 2646.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2623.2616.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2614.5 2610.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2695 2606 අතර zone එකක්. සහ යට තියෙනවා 2589.585 අතර zone එකක්. එතකොට ওই zone ටික තමයි 30 minute chart එකේ බලුවොත් තියෙන්නේ. ඉතින් market එක මම දැන් පෙන්නන්න market එක මේ sell වෙන තැනින් දිගටම sell වුණොත් buy එකක් ගන්න බලාගෙන sell වුණොත් ආපහු වෙන්න ඕනේ market එක මෙන්න මේ විදිහට fib golden pocket එකට එහෙම නැත්නම් 0.5 වලට ඊට පස්සේ ඇවිල්ලා market එක buy වෙන්න පුළුවන්. එතකොට Fibonacci tool එකේ fib golden pocket එක තියෙනවා 2645 2647 අතර. එතකොට ඒ zone එකට ඇවිල්ලා market එක buy වෙන්න සම්භාවිතාවක් තියෙනවා. market එකට buy වෙන්න ඕන නම් එහෙම නැත්නම් market එක ওই විදිහටම buy එක continue කරගෙන යයි. මොකද හේතුව ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙතනත් අපි fib golden pocket එක නිකම නැන්දොත් එතනට ඇවිල්ලා නැහැ market එක. මගින් හැරලා ගිහින් තියෙනවා. මෙන්න ඇන්දොත් හරියටම market එක එන්න ඕනේ නම් මෙන්න මේ 2628.5 2627 අතර zone එකට. හැබැයි එහෙම ආවේ නැහැ. market එක හැරලා ගිහින් තියෙනවා 2635.5 විතර market එක හැරලා ගිහින් තියෙනවා. ඒතකොට එහෙම බලද්දි market එක සමහරට එහෙම මගින් හැරනවා නම් 2652ට වගේ ඇවිල්ලා 2653 2652ට වගේ ඇවිල්ලා market එක හැරලා යන්න පුළුවන්. එහෙම නැත්නම් දිගටම sell වුණොත් 0.5 එහෙම නැත්නම් 2648 2649 zone එකට ඇවිල්ලා buy වෙන්න පුළුවන්. එහෙම නැත්නම් golden pocket එකට එනවා 2646 2645 අතර zone එකට ඇවිල්ලා market එක buy වෙන්න පුළුවන් 30 minute chart එකේ අපි බැලුවොත්. එතකොට ওই විදිහට තමයි 30 minute chart එකේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. market එක දිගටම sell වුණොත් එහෙම තව සෑහෙන්න පල්ලෙහාට යන්න පුළුවන්. කියන්නේ ගොඩාක් ලොකු sell එකක් යන්න බය වෙන්න එපා. normal විදිහට market එක sell වෙයි. අපි බලමු කොයි වගේ movement එකක් වෙන්න පුළුවන්ද කියලා. අපි යමුදැමු 1 hour chart එකට. 1 hour chart එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට zone ටික බලා ගන්න පුළුවන් ඔයාලට. හරි. එතකොට මම මේත් එකම කියන්නම් තාමත් channel එකත් එක්ක එකතු වෙලා නැති කෙනෙක් ඉන්නවා නම්
දැන්ම channel එකත් එක්ක එකතු වෙන්න පුළුවන්. subscribe කරන්න, bell notification එකත් on කරලා තියාගන්න. මොකද ගොඩක් වැදගත් trading ගැන ගොඩක් වැදගත් වෙන videos දිගටම upload වෙනවා channel එකේ. ඉතින් ඔයගොල්ලන්ට ලොකු උදව්වක් වෙයි එක. හැමදේම free. කීයක්වත් ගන්න නැතුව හැම knowledge එකක්ම නොමිලේ දෙනවා. ඉතින් ඒකත් එක්ක ගේමක් ගහ ගන්න දඟලන ඉගෙන ගන්න දඟලන ඕන කෙනෙක්ට මේක ලොකු උදව්වක් වෙයි. ඊට අමතරව give away තියෙන ඒවා, free සල්ලි දෙන ඒවා, එතකොට gift හම්බෙන ඒවා හැම දෙයක්ම මම update කරනවා. මොනවා හරි දෙයක් ආපුවම ඉතින් ඒකත් එක්ක ඕගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි channel එක subscribe කරලා තියාගන්න එක. ඊට අමතරව බෝනස් ගැන ගොඩක් දේවල් කියනවා. ඉතින් ඒ හැම දෙයක් ගැනම අලුත් අප්ඩේට් දැනගන්න පුළුවන් channel එකත් එක්ක එකතු වෙලා හිටියොත්. ඉතින් ඕන කෙනෙක්ට ඉන්නවනම් ආරාධනා කරන ඕන කෙනෙක් ඉන්නවනම් එන්න channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඊට අමතරව ඔයගොල්ලෝගේ යාළුවෝ ඉන්නවනම් ඒගොල්ලන්ටත් share කරලා තියන්න. ඊට අමතරව අපේ සිග්නල් channel එකේ සහ learning group එකේ link දෙකම මම පහළ එහා description එකෙන් දාන්න. අනිවාර්යෙන් සිග්නල් channel එකට සහ learning group එකට join වෙන්න. හේතුව තමයි ඒ වගේ අලුත් අප්ඩේට් ආපු ගමම මම දෙනවා. ඉතින් ඒකත් එක්ක ගොඩාක් දේවල් ඔයගොල්ලන්ට ඉගෙන ගන්න පුළුවන් වෙයි සහ සිග්නල් ලබා ගන්න පුළුවන් free. සතයක්වත් ගන්න නැහැ. VIP ආරාමයේ මුකුත් කියලා එහෙම සතයක්වත් ගන්න නැහැ. ඔක්කොම ටික free. ඉතින් එන්න එකතු වෙන ගේමක් ගහ ගන්න description එකේ තියෙනවා link ටික. හරි. ඒතකොට 1 hour chart එකට අපි ගියොත් එහෙම 1 hour chart එකේ දැන් තියෙනවා 2685.5 2680 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2678 2673.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2650 2647 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2641.5 2636.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2630 2630 අතර zone එකක්. ඊටම තියෙනවා 2607 2602.5 අතර zone එකක් සහ ඊටත් යට තියෙනවා 2589.5 2584.5 zone එකක්. ඊට පස්සේ තව zone එකක් තියෙනවා 2555.5 2551.5 අතර zone එකක්. ඒකට එච්චර යන්නේ නැහැ මාකට් එක බය වෙන්න එපා. දැන්ට මාකට් එක තියෙන විදිහට 30 minute chart එකේ වගේම 1 hour chart එකේත් මේ විදිහට buy pressure එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒතකොට මාකට් එක buy වුණොත් මෙන්න මේ විදිහට ගිහිල්ලා හිමීට මෙන්න මේ 2678 2674 zone එක reach කරන්න පුළුවන්. ඊට පස්සේ මාකට් එකේ sell movement එකක් ගන්නවා නම් ගන්න පුළුවන්. එහෙම නැත්නම් මාකට් එක මෙන්න මේ හැටට ඇවිල්ලා ඊට පස්සේ මාකට් එක දිගටම sell movement එක continue කරන්නත් පුළුවන්. දැන් බෝ එක තියෙනවා. ඒතකොට බෝ එකේ කොයි වගේ අප්ඩේට් එකක් එයිද දන්නේ නැහැ. හිටපු ගමන් බෝ එක පත්තු වෙන්නේ. ඒතකොට ඒ වෙලාවට අපිට entries ගන්නවත් close කරගන්න ඒවා මුකුත් වෙලාවක් නැහැ. ඉතින් buy side එක ගැන පොඩ්ඩක් අවධානයෙන් ඉන්න. මොනවා හරි ලොකු ප්‍රශ්නයක් වුණොත් අනිවාර්යෙන් මාකට් එකේ හිතාගන්න බැරි විදිහට buy වෙනවා. සාමාන්‍ය 1 minute candle එකෙන් pip 80ක් 100ක් 120ක් විතර හැදෙනවා. ඒක සාමාන්‍ය දෙයක්. ඒ 1 minute candle එකෙන් එච්චර ප්‍රමාණයක් හැදෙන්නේ. ඒක නිසා හරි පරිස්සමට entries ගන්න. confirmations ඇතුව ඔයගොල්ලෝගේ තියෙනවා නම් confirmations ඒවත් එක්ක candlestick chart patterns ඊට අමතරව ඔයගොල්ලෝගේ මොනවා හරි strategies තියෙනවා නම් ඒවා, ඒතකොට indicators තියෙනවා නම් ඒවා හැම එකක්ම use කරලා entries ගන්න, ගේමක් ගහ ගන්න. එහෙනම් ওই විදිහට තමයි 1 hour chart එකෙත් දැන්ට market movement වෙන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම හිතනවා idea එකක් ගන්න නැති කියලා අද දවසේ market එක කොයි වගේ movement එකක් දෙයිද කියලා. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. අද අලුත් සතියක්. ඒතකොට සවුන්ද මාකට් එක මැනිපියුලේට් වෙන්න පුළුවන්. පරිස්සමට ට්‍රේඩ් කරන්න. හදිසියක් නැතුව හොඳ කන්ෆර්මේෂන්ස් එක්ක එන්ට්‍රීස් ගන්න ට්‍රේඩ් කරන්න. ඕකේ. එහෙනම් මේ වීඩියෝ එක මම එන් කරන්නම්. ඊළඟ වීඩියෝ එක ඉක්මනට හම්බෙමු. එතකන් හැමෝම පරිස්සමෙන් ඉන්න. අද දවසේ වැඩිපුර ඩොලර් වලින් හම්බ කරන්න, ප්‍රොෆිට් කරන්න ලැබෙන්න කියලා හදවතින් ප්‍රාර්ථනා කරනවා. එහෙනම් කට්ටියටම බුස්සන්න දෙවියටල්ලා දෙවියටයි ජේසුස් පිටයි හැමෝම පරිස්සමෙන් ඉන්න. ඊළඟ වීඩියෝ එකෙන් අපි ඉක්මනටම හම්බෙමු.